තාරක අයියාගේ පැය ගානක මහන්සිය. අපිට ඉතා ලොකු මාළුවෙක් දැක බලා ගන්න පුළුවන්. මු ප්‍රීමියම් ක්වොලිටි. වැඩි නෑ සෙන්ටිමීටර් 10ක විතර මාළුවෙක්. අග්ග ගණේ කොරළි පැටියෙක්. උගේ කන්න දෙයක්වත් නෑ. උවත් මුදා හරින්න කියලා බැලුවේ. ලස්සනයි. උඹ කියව දැන් අනිකට වෙනවා. අප කෙසියු. නෑ නෑ සිරිමල්ලේ ඉන්න දෙවෙන්නේ නෑ. අඹ ගෙඩිය වින් කරා. අඹ ගෙඩිය වින් කරා. කෑල්ල දීලා කපා. ඔව් ඈ. මං අර කෑ දැත්තනේ මොකද ඒකට කියන්නේ? කොහා බං? කොහා කියලා කිව්වේ? අග්‍ර ගණේ කඩප මේ. ඒක නෙමෙයි ඉතින් කඩපන්. තක් ගෙඩි පුකවල් වලට නගලා පුක් ගෙඩි පලන මම තමයි මහ පක් ගෙඩියා. කන්න කොහෙද? මෙවුන් කන්න පුළුවන් නෑ. ඔය බං. හුත් ටික කොල්ලා. වතුර ටිකක් දාපන් ඒක. හිතක් පපුවක් හදාගෙන මුන් කන්න පුළුවන්ද? හරි ඇතිලන්ට කන්නද? දැන් අපිට හොඳට නින්ද යයි. ඈ මට දැන් පැලේ හිටියත් එකයි උලේ හිටියත් එකයි. මාව බලාගෙන කාපියා. ඌ කන්න පුළුවන් බං. කන්න බෑ යකෝ. පුළුවන් පුළුවන්. ලොකු මාළුවෙක් අහුවෙලා ඉන්නේ ඉතින් මාළුවෙක් තියෙනවද බං ඒකේ ඉන්නවනේ. නෑ පොල්ලක් ඉන්නේ. ඉතින් හරි. ඔයාලා ලොකු මාළුවෙක් අහුවෙලා ඉන්නේ. අරින්න පුකේ මාළු පොඩ ඉරාම අරින්න ඒක සෙට් නෑ. ආ මරි මාළුන්ට කන්න. ආයි ආයි අය වුණා. ඒ ලොකු එකෙක්ද දේශා? මූ ලියලා. ආ ලොකු එකා. ඔර එළියත් එක්ක ඇදගෙන එනවා බං. ආ දාපන්. ඉතින් දැන් කට්ට බේරුණ 99. හිනා වෙන්න දෙයක් නෙමෙයි. මේක තමා සංසාර ණය ගනුදෙනුව. ඒක අල්ලන්නටත් බයයිනේ. ඒක බඩට වැදුනේ කොහොමද බං උගේ? මූ ළඟින් යද්දි ඒක ඇදලා තියෙන්නේ. අල්ලපන්. ආ හුක්ක පව් බං. හුක්ක නෑ. කට්ට ආයි ඇතුළට යනවනේ මට නෑ බං. අඩේ කනින් මුත්තෝ. කට්ට ගනි. ආ දීජනේ බඩු ටික නෑ. උන් ඔතන ඉන්නේ. කට්ට ඇදලා ගනි. ඇදලා ගැන උඩට දාලා. රිප්පියා ළඟ ඉන්නේ. ඉතින් උත්තෝ. මාළු අතෑරි. මේක වගේ පිප්පියා ඉන්න. ආයි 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 ආයි. ආයි ඒක අපරාධ. ගනින්. දැන් මට කොක්ක දෙන්න බෑ. උනා කටේම ලස්සනට. කට ලස්සන නෙමෙයි ගනි. ඒක චුට්ට එළියට. අම්මට සිරි. යුත්තෝ. ඒ පාර එක දිගට අල්ලනවා බං. ඕන් අරේ ඉන්නවා. ගනින් මේක සවිදු. සවිදු ගනින්. කටයි බං සුදු මහත්තයා. මාළු ඉන්නවා සෑහෙන දැන් ඈ. අඩෝ මේ ආයි පහට එන්නේ නෑ බං. වහිනවා හුත්තෝ. ඒ මොනුන්ද හුත්තෝ යම් අයින් කරපන්. නං ෂේප් ඈ. ආ මා අල්ල ගන්න මාළු ඔබ කට්ට ගලවපන්. ආ හරි. ආ කට්ට ගලවපන්. මාළු අල්ලගනි. හරි ඔබ මේක අල්ලගන්න. අයුත්තෝ. අතපකයෝ. චූටි බා. ගද්ද නෙමෙයි චූටි බලපන් කුගේ. ආ අපේ තව වැඩ්ඩෙක් එනවා. ඔව් ඉස්සතින් එන්නේ. ආ යා තව අල්ලනවා. අර වරේ. ආ අල්ලපන්. අයියෝ. ආ ගලපන්. ඕ දැන් ඉබ්බට පැනිනවා. අට හුඩු. උගේ නම් බැහැලා තියෙනවා පේදයක් කාලා. වාන් කෑල්ල අයින් කරා මං කට ඇතුලේ. කමක් නෑ. උඹ හිස් අතින් එද්දි මුන් අල්ලලා බං සෑහෙන්න. තාරකයි මෙතනට දාපන්කෝ. උට මං කලින්ම ගිහින් කිව්වා මෙතෙන් වරෙන් මෙතෙන් වරෙන් කියලා. තාරකය. ඉන්න නෑ ටිකක්. හෙට කමු නේ බං අද වෙලාවක් නෑ. මයිලු දෙකක් වගේ නේ. සාමාන්‍ය. ඒ පාන්ට මං ගහන්නේ. ඒකනේ බං. හරි. හෙලෝ. අපි පියා. ආ මේක උඩින් අල්ලගනි. අල්ලගනි උඩින්. මාළු අල්ලගන්න. බඩු හොඳයි බඩු හොඳයි. ආ පැන්න කියලා හිතුවේ බං. උන් දඟලනවා බං. අතු එක අනිත් එකා ගියා බං. ඒ උත්ත පැටි ඒ පාරම දෙන්න දෙන්න එක කට්ටට අහු කරනවා නේ බං. ඔහු ටිකේ. මහදුර පොකුරක් එන්නේ. ඒ පණුව කොහෙද බං ඉන්නේ? ලබ්බ බලු. ඔය. ලේ තියෙනවා බං. ගලවපන් ලේ ආවට කමක් නෑ. ඒ මේ ගලවලා දාපන්. You. අපේ අපේ මා පව්කාරයෝ බං. මොනවද මුත්තේ මොකද කරන්නේ මොකටද ඔබ ඔය බිම හාරන්නේ? මොනවද මුත්තේ මොකද කරන්නේ මොකටද ඔබ ඔය බිම හාරන්නේ?